කවුද? ට්‍රයි හાર્ඩ් ට්‍රයි හાર્ඩ් මොකෙන්ද ඉන්නේ? ඒ ෆෝන් එකෙන් රෙකෝඩින් එක ඕනේ ෆුල් ස්ක්‍රීන් එක පේන්න. ඔයාට අදාළ මැච් එක කිව්වොත් එහෙම කොයි රවුන්ඩ් එකේද කිව්වොත් එහෙම ඒක ක්ලිප් කරලා එවන්න. ඒක නිසා තේරුම් ගන්න. හරිද? තේරුම් ගන්න මචං මම මේක ප්‍රයිස් පූල් එකක් අතින් දාලා කරන එක. හරිද? එලකිරි අපි බලමු ගයිස් මොකද වෙන්නේ කියලා මේ පැත්තෙන් S3H. සුපිරි මැච් එකක් බලා ගන්න පුළුවන් මචං. සුපිරි මැච් එකක් බලා ගන්න පුළුවන් ළමයි. First blood. අඩෝ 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 අඩෝ. අම්බෝ බං. ඔයි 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 ඔයි. අඩෝ එහා පැත්තේ එකයි බං ඉන්නේ. බ්‍රෝකන් විතරයි ඉන්නේ. වන් මෑන් ෂෝ එකක් තියෙන්නේ ගයිස්. වන් මෑන් ෂෝ එකක් තියෙන්නේ. ඒ අම්බෝ බං. අම්බෝ බං. බොයිස් පළවෙනි රවුන්ඩ් එක මචං S3H ලාගේ ස්ක්වොඩ් එක මචං වින් කරනවා බොයිස් පළවෙනි එක. ඔව් මේ මොනවාද මේ මොකද්ද? ඔව් ඒක තමයි මාස්ටර් අයියා මචං මේ මෙහෙමයි මෙහෙමයි මුකුත් කියන්නේ නෑ මේ චැට් එකේ උන් තමයි හරිද? මොඩරේටර්ස්ලා සෙට් එක මචං මියුට් ගහන්න හරිද? අනවශ්‍ය කමෙන්ට් මම දන්නවා ඉතින් බං මාස්ටර් අයියා ෂේප් එකේ එයාගේ ලයිව් එක කරනවා. මං මගේ ලයිව් ස්ට්‍රීම් එක කරනවා. ඉතින් මේ චැට් එකේ කට්ටිය මචං අනවශ්‍ය විදියට ට්‍රිගර් වෙන්න එපා හරිද? ඔන්න මචං පැහැදිලිව කිව්වා ආයේ එක කමෙන්ට් එකක් හරි දැම්මොත් මොඩරේටර්ස්ලා මියුට් එකක් ගහපන් විනාඩි 15කට හරිද? මොඩරේටර්ස්ලා බලපන්කෝ බං උඹලා නැද්ද? බොයිස් මේ පැත්තේ මචං ගැම්මට අපි බලාගෙන බලාගෙන සුටුස් සුටුස් ගාලා මේ පැත්තෙන් try hard ඉන්නවා මේ පැත්තෙන් S3H ඉන්නවා මචං බලමු මොකක්ද වෙන්නේ කියලා බොයිස්. S3H මෙච්චර මචං ස්කිල් එක දාලා මචං ගැම්මට ආවා. බලමු මචං හොඳ සුපිරි මැච් එකක් යයි. බලමු මචං කොහෙ කොහෙද ඉන්නේ කියලා එනමි සෙට් එක. අම්බෝ මචං FX Pasan Pasan මචං S3H මචං නොක් කරගන්නවා. පසන් මචං S3H නොක් කරගන්නවා බොයිස්. අම්බෝ බං පසන් අඩෝ වෙල් ප්ලේඩ් බං පසන් වෙල් ප්ලේඩ් පසන් වෙල් ප්ලේඩ්. First blood. එല്ല කිරි මචං මෙතන බොයිස් මචං ගේමක් යනවා මචං බලමු ඉන්ටෙන්සෝ. ඉන්ටෙන්සෝ ෂොට් එකක් ගන්න හදනවා මේ පැත්තෙන් ඊමන් ඉන්නවා මචං මේ පැත්තෙන් සැන්සි ඉන්නවා බොයිස් ලස්සන ගේමක් යනවා මචං මේ පැත්තෙන් පසන් පසන් මචං ලස්සන කිල් දෙකක් ගත්තා මචං S3H එකත් කිල් කරගත්තා. බොයිස් මචං S3H ලගේ ස්ක්වොඩ් එකේ මචං ඩබල ගහයිද මේ පැත්තේ මේ පසන් ලගේ මොකද්ද ට්‍රයි හાર્ඩ් ලගේ ඩුවෝ එක ගහයිද කට්ටිය ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු මචං කට්ටිය ඔක්කොම ලයිව් එකට ලයික් එකක් දාමු මචං ඊළඟ පාර මොඩරේටර්ස්ලා මචං මම මොඩරේටර්ස්ලා ඔක්කොම මං ලයිව් එකේම අයින් කරලා දානවා ඈ ඔන්න කිව්වා. බොයිස් මචං මේ පැත්තෙන් ඉන්ටෙන්ස් ඔන් ෆයර් අම්බෝ බං ඊමන් වෙල් ප්ලේඩ් බං. 1v1 එකක් තියෙන ළමයි 1v1 එකක් තියෙන මේ පැත්තේ පසන් ඉන්නවා මේ පැත්තේ ඊමන් ඉන්නවා. අඩෝ මචං ඔන් ෆයර් වා. Triple kill. අම්බෝ බං ඊමන් බොයිස් ස්ක්වාඩ් කිල් එකක් බං ස්ක්වාඩ් එකම වයිප් කරනවා ඊමන් වන් මෑන් ෂෝ එකක් ඈ මචං වෙල් ප්ලේඩ් බං වෙල් ප්ලේඩ් ආ වෙරි වෙල් ප්ලේඩ් මචං වෙරි වෙල් ප්ලේඩ් ආ බලා ඉන්න සෙට් එක මචං ලයිව් එක ලයික් එකක් දාමු ගයිස් වෙරි වෙල් ප්ලේඩ් මචං වෙරි වෙල් ප්ලේඩ් ඊමන් මචං සුපිරියා බොයිස් මචං SCH ලගේ ස්ක්වොඩ් එක මචං මෑ රවුන්ඩ් දෙකම මැච් දෙකම රවුන්ඩ් දෙකම මචං වින් කරනවා බොයිස් 2-0 විදියට තියෙන්නේ. අපි බලමු මචං සුපිරි ගේමක් යයි ආ. කට්ටිය මේ මොඩ්ලා ඉන්න මොඩ්ලා පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න. මට මොඩ්ලා වයින් කරන්න ඕනේ ඒකයි. මේ ඊමන් PC ද ඊමන් PC ද? SCH ලගේ ස්ක්වොඩ් එකේ ඊමන් PC ද? අම්මෝ බං. SCH on fire. අම්මෝ බං. ඕයි. කොහෙන්ද බං ඒ ආවේ? ඒ මචං අම්මෝ බං SCH ලගේ බං සෙට් එක ගහන ගැහිල්ල බං. Double kill. ඕයි. රවුන්ඩ් 3-0යි. අඩෝ රවුන්ඩ් 3-0යි බං. මොඩ්ලා එකෙක්වත් නෑ. ඇත්ත සිරාවටම බං. මේ මොඩ්ලා මචං මේ මොඩ්ලා මචං සිරාවටම මේ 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 මොනාද කරන්නේ මං මේ නිකන් අහන්නේ මොඩ්ලා. අඩෝ මචං රවුන්ඩ් 3-0යි බං මොකක් වෙයිද බොයිස් YouTube ඉන්න බලාගෙන ඉන්න සෙට් එක මචං ඔක්කොම ලයික් කරමු මචං ලයික් බලපන් බලාගෙන ඉන්න සෙට් එකවත් ලයික් කරලා නෑ හරිද? පැය භාගයක් යද්දි ලයික් 2K කරමුද කට්ටිය මොකද කියන්නේ බොයිස්? මචං අපි බලමු කොහෙන්ද මචං රොටේෂන් එක ගන්නේ කියලා. අම්බෝ මේ පැත්තෙන් මචං මුන් තුන් දෙනා බ්‍රෝකන් අර පැත්තෙන් බොයිස් නේට් ටිකක් ටයිම් කරනවා මචං පසන් පසන් පසන්ට මොකක් වෙයිද අම්බෝ පසන් පසන් නොක් මචං පසන් නොක් පසන් නොක් පසන් නොක් මචං මේ පැත්තෙන් මේ පැත්තේ ඉන්ටෙන්සෝ රිවයිව් කරන්න try කරනවා මචං රිවයිව් කරගන්න අවස්ථාවක් හම්බෙන්නේ නෑ. මේ පැත්තෙන් බොයිස් අශාන් අශාන් ඔන් ෆයර් මචං අම්බෝ අශාන් මචං ඔම්මෝ ඊමන්ට වදිනවා මචං දඩ ෂොට් එකක් ඈ. බොයිස් මේ පැත්තෙන් බලමු try hard මොකද්ද කරන්න පුළුවන් කියලා. Double kill. මචං 1 v 1 v duo එකක් තියෙන්නේ බලමු මචං අශාන් ඩුවෝ එකටම ගහයිද කියලා. ඉතින් දඩ මැච් එකක් යන්නේ. වාසි වාසි බලමු මචං. අම්බෝ අශාන්ගේ පිටිපස්සෙන් ආවද මන්ද බං? අම්බෝ බං. Double kill. ඉන්ටෙන්සෝ මචං කිසිම චාන්ස් එකක් දෙන්නේ නෑ මචං අශාන්ගේ කිල් එක කන්ෆර්ම් කරනවා බොයිස්. රවුන්ඩ් 3-1 3ක් විදියට තමයි මැච් එක යන්නේ බොයිස්. මේ පැත්තෙන් try hard ලා මචං රවුන්ඩ් එකක් වින් කරලා තියෙනවා. මේ පැත්තෙන් බොයිස් S3H ලා රවුන්ඩ් 3යි බලමු මචං කරට කර තරගයක් යනවා සුපිරි මැච් එකක්. මැචස් තුනෙන් දෙක මැච් එකක් තමයි යන්නේ මචං. ප්‍රයිස් පූල් එක රුපියල් 2000ක මැච් එකක් තමයි මේ සෙල්ලම් කරන්නේ. ඉතින් බලමු මචං. ඉතින් මේ මට මේ ටයර් හાર્ඩ් 4 දෙනාට යසයි. කට්ටිය මචං බොයිස් කෝ try hard ඔලු ගහන්න බැරිද? දන්නේ නෑ, දන්නේ නෑ. ඉතින් ඔලු වදී නේද? ඊළඟ රවුන්ඩ් එක තමයි රසවත් කියලා දානවා. අපි බලමු මචං මේ පැත්තෙන් බොයිස් ඊමන් මචං ඊමන් ෂොට් ටිකක් ගැහුවා මචං. ඊමන් දිහා අපි පොඩ්ඩක් බලමු. ඊමන් තමයි මචං මේ කිල් හතක් දාලා තියෙන්නේ. දැනට MVP මචං ඊමන්. අම්බෝ මචං. බලමු S3H ගේ පැත්ත. S3H මේ පැත්තෙන් මචං ගානට මචං රොටේෂන් එකක් කරන් තියෙනවා. මේ පැත්තෙන් අශාන්, මේ පැත්තෙන් සැන්සි ගෝඩ්, මේ පැත්තෙන් බොයිස් බ්‍රෝකන්, මේ පැත්තෙන් මචං ඉන්ටෙන්සෝ මචං නේඩ් එක ටයිම් කරන් try කරනවා බොයිස්. මේ පැත්තෙන් බොයිස් රාවන්. බයි දැන් රාවන් එකකින් ඉන්නේ මචං මේ try hard. බලමු try hard ගේ ෂොට් ගොඩක් කට්ටිය try hard panel panel කිව්වා. ඉතින් try hard ඉතින් මචං කිල්වත් දාලා නෑ තාම. ස්නයිපර් අර පැත්තෙන් වදිනවා මචං. මේ පැත්තෙන් පසන්න බලමු, මේ පැත්තෙන් ඊමන්න බලමු. ඊමන් තමයි මචං ලස්සන ෂොට් එකක් ගත්තේ කලින් මැච් එකේ ස්ක්වඩ් කිල් එක. අබ්බෝ අර පැත්තෙන් මචං සන්සිර මචං මේ First blood. පසන් මචං කිල් එක කන්ෆර්ම් කරනවා. පසන් මචං. අම්බෝ නයිස් නේට් මචං, නයිස් නේට්, නයිස් නේට්. අඩෝ මචං රයිඩ් එක හරියට මචං හරි ප්ලේස් එකට මචං ඩ්‍රොප් කුක්කුන් නෑ මචං. බොයිස් මෙතන ඉන්ටෙන්සෝ ඉන්නවා මචං. ඔයි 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 ඔයි. රිවයිව් කරගන්න පුළුවන් වෙයිද? රිවයිව් කරගන්න පුළුවන් වෙයිද? අපි බලමු මචං. අම්බෝ බං. බොයිස් ඊමන් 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 වන් මැන්. ඊමන් මරු බං, ඊමන් මරු බං. ඊමන් very well played, Iman very well played. Boys duo was 3 එකක් තියෙන්නේ, ඩුවෝ වෝස් 3 එකක් තියෙන්නේ මචං බලමු. STH ලගේ, STH ලගේ ස්කොඩ් එකේ තුන් දෙනෙක් ඉන්නවා බොයිස්. අපි බලමු මචං. පසන් ඇතුළු try hard ගේ මචං ඩුවෝ එකට පුළුවන් වෙයිද මචං? තුන් දෙනාව කිල් කරන්න කියලා අපි බලමු ගයිස්. රසවත් මැච් එකක් ඈ. අඩෝ මචං සර්කල් එක මචං අනිත් පැත්තට කැරකෙන. ඊ! ඒ නයිස් බං. Double kill. කිසිම චාන්ස් එකක් දෙන්නේ නෑ මචං. STH ලගේ ස්කොඩ් එක මචං කිසිම චාන්ස් එකක් දෙන්නේ නෑ. ඩුවෝ එක වයිප් කරනවා එතන මචං nothing. හරිද? එතන nothing මචං. රවුන්ඩ් 4ට 1යි මචං. STH ලා රවුන්ඩ් 4කුත් try hard ලා රවුන්ඩ් 1කුත් විදියට තමයි මැච් එක යන්නේ. ඉතින් මෙහෙමයි. උඹලා S3 මේ කවුද? try hard panel panel කිව්වට බං මට නම් පැනල් එකක් පේන්නේ නෑ බං. උගේ කිල් නෑනේ බං. කෝ? කිල් දෙකයි බං, කිල් දෙකයි. කිල් දෙකයි බං. එහෙම සස් ෂොට් එකක් මට පෙවුන්නේ නෑ. තාම පෙවුන්නේ නෑ. දැනට පෙවුන්නේ නෑ. ඉස්සරහට මොකක් වෙයිද දන්නේ නෑ. දැනට පෙවුන්නේ නෑ. හරිද? මේ බලමු මචං මේ පැත්තෙන් ඊමන් ඉන්නවා, මේ පැත්තෙන් S3H, මේ පැත්තෙන් අශාන්, මේ පැත්තෙන් සන්සි, මේ පැත්තෙන් බ්‍රෝකන්, ඉන්ටෙන්සෝ, මේ පැත්තෙන් බොයිස් try hard, මේ පැත්තෙන් පසන්. අම්බෝ මචං පසන් ඔන් ෆයර් මචං, පසන් ඔන් ෆයර්. First blood. Pasan on fire මචං. බලමු ඊමන් මොකක් කරයිද කියලා. ඊමන් ඇතුළු මචං තුන් දෙනා මචං මෙතන ඉන්නවා. අම්බෝ අශාන්, අශාන් ෂොට් එකක් ගන්නවා මචං. අශාන් මං හිතන්නේ අම්බෝ මචං බොයිස් ඒ මචං රිවයිව් කරනවා බං. තප්පරයට රිවයිව් කරනවා ළමයි, තප්පරයට රිවයිව් කරනවා. බොයිස් සෝලෝ වර්ස් 3 එකක් තියෙන්නේ නෑ. ඊමන්ට බලමු මචං. ඒ නයිස් බං. අම්මට මේ අම්මෝ බං. අම්මෝ ඒ ඕයි මචං බං ඕයි ඒ පට්ට රෂ් එකක් බං. පට්ට රෂ් මැච් එකක් බං. හූ අඩෝ මචං එතන නම් බං පට්ට රෂ් මැච් එක ඈ. එතන බොරු කියන්න ඕනේ නෑ මචං, ලස්සන මැච් එක. බොයිස් සුපිරි මැච් එක රවුන්ඩ් 2ට 4යි මචං. ට්‍රයි හાર્ඩ්ලා රවුන්ඩ් දෙකකුත් SVH ලා රවුන්ඩ් හතරකුත් මචං මොකක් වෙයිද බොයිස්? අම්මෝ අම්මෝ බොයිස් මචං රසවත් මැච් එකක්, රසවත් මැච් එකක්, රසවත් මැච් එකක්. රසවත් මැච් එකක්. මේ පැත්තෙන් බොයිස් ට්‍රයි හાર્ඩ්, මේ පැත්තෙන් ඉන්ටෙන්සෝ, මේ පැත්තෙන් බොයිස් බ්‍රෝකන්, මේ පැත්තෙන් පසන්, මේ පැත්තෙන් ඊමන්, මේ පැත්තෙන් STH, මේ පැත්තෙන් අශාන්, මේ පැත්තෙන් සැන්සි. මචං රසවත් මැච් එකක් වෙයි යා, රසවත් මැච් එකක් වෙයි සුපිරි. සදු අයියාගේ ලයිව් එක නිසා හොඳයි කියලා. දානවා. මුන් කතා වෙලා පැනල් ඕෆ් කරන් ගහනවාද කොහෙදෝ සඳු? දන්නේ නෑ කොහොම හරි කමක් නෑ. පැනල් නැතුව නෝමල් ප්ලේයින් ගහනවා නම් එච්චරයි. අම්බෝ බං. ඒ බං වෙල් ප්ලේඩ් බං ඊවන්. අඩෝ කෝ අර ස්කොඩ් එකේ අනිත් උන්ගේ සපෝට් එක බං. First blood. අඩෝ බං. ඔයේ බං ඒයි. මචං S3H ලා ගහනවනේ බං සුපිරි ගැහිල්ලා. S3H ලා රවුන්ඩ් 5ට 2යි බං. 5ට 2යි රවුන්ඩ් 5ට 2යි ඈ. බොයිස් රවුන්ඩ් 5ට 2යි මචං රවුන්ඩ් 5ට 2යි. බලාගෙන ඉන්න සෙට් එක බොයිස්. බලාගෙන ඉන්න සෙට් එක මචං නාග සලන් මැච් එකක් මේක ඈ. නාග සලන් කියන්නේ මචං සුපිරිම මැච් එකක්. ආයෙ ඉතින් කියන්න වචන නෑ රවුන්ඩ් 5ට 2යි. කෝ බං ට්‍රයි හાર્ඩ් පැනල් අරූ පැනල් මූ පැනල් කියපුම් මචං පැනල් ෂොට් නම් මට නම් තාම එකක්වත් ඩිටෙක්ට් වුන්නේ නෑ ආ. තාම එකක්වත් එහෙම මචං සස් පාරවල් ඇදුන්නේ නෑ. නෝමල් පාරවල් මචං මුන් රෂ් කරලා ගහන පාරවල් ටික තමයි මම නම් දැක්කේ. දැනට සස් ෂොට් එකක් ඇදුන්නේ නෑ. ඉස්සරහට මොනවා වෙයිද දන්නේ නෑ. ඔය මචං එළි වෙන ජාමෙටනේ හොඳ හොඳ සෙල්ලම් කියලා දෙයක්ත් තියෙනවනේ බං. මේ පැත්තෙන් බලමු මචං පසන් ඔන් ෆයර්ද කියලා. පසන් මචං කිල් 6යි මේ පැත්තෙන් ඊවන් කිල් 11යි. සුපිරි මැච් එකක් යනවා. සුපිරි මැච් එකක් යනවා මචං සුපිරි මැච් එකක් යනවා. මේ පැත්තෙන් ඊමන් බලමු මචං. මේ පැත්තෙන් බ්‍රෝකන් මේ පැත්තෙන් ඊමන්. ඊමනුයි බ්‍රෝකනුයි මචං ගේමක් අල්ලනවා බොයිස්. අම්බෝ ඒ ඕයි මචං ඊමන් නොක් ඊමන් නොක්. ඒ මචං S3H ගේ ෂොට් එක බලමු. ඒයි පසන් කිව්වා වගේම පසන් ෆයර් මචං. පසන් ෆයර්. හරිද? හූ රවුන්ඩ් 3ට 5යි. මට මෙහෙමයි. මට තාම හිතා ගන්න බෑ කවුරු වින් කරයිද කියලා. මොකද ස්කොඩ් දෙකම සුපිරි. රවුන්ඩ් පහක් අරුන් ගහලා තිබ්බට ස්කොඩ් දෙකම හොඳට සෙල්ලම් කරනවා දැනට. හරිද? දැනට. මේ අද ඉතින් පැනල් ගහන්නේ නෑ. එදා උඹ දැක්කේ නැද්ද? මෙහෙමයි. එදා ඒවා මට වැඩක් නෑ බං. එදා මම හිටියෙත් නෑ. මම දන්නෙත් නෑ. අද මං කියලා ගෙන්නුවේ. ඒ කියන්නේ මට වීඩියෝ එක ස්ක්‍රීන් වීඩියෝ එක ඕනේ. මෙහෙමයි කියලා. ඉතින් උන් දෙන්න එකඟ වුණා. ඉතින් එකඟ වුණා හින්දා ගහන ජරාවක් ගහන්න නැද්ද දන්නේ නෑ. මම දන්නේ නෑ ඒක. හරිද? මට පරණ දේවල් වැඩක් නෑ. මේ මැච් එක කොල්ටියට ගහනවා නම් එච්චරයි මචං. හරිද? අම්මට මේ පසන් මචං පසන්ගේ නෝමල් පාරවල් ටිකක් වදින්නේ මචං. නැත්තම් ගහන ගහන එක වදින්න එපා ඔලුවට. මේ පැත්තේ ඊමන් බලමු මචං. ඊමන් 11ක් ගහලා තියෙනවා. අම්බෝ ඊමන් ඔන් ෆයර් මචං. ඊමන් ඔන් ෆයර්. අම්බෝ නේඩ් එක බං නයිස් නේඩ් බං. නේඩ් එකක් කුක් කරනවා මචං. නේඩ් එකක් කුක් කරනවා ගයිස්. නේඩ් එකක් කුක් කරනවා මචං. අඩෝ එච්චර දුර වදිනවද බං? අඩෝ මට හිතා ගන්න බෑ කා දිහාද බලන්නද කියලා බං. හරි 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 මුගේ මරු මං දැනගත්තා. ඒ වාසී බං ඊවන් මරුවෝයි. Double kill. මචං රොටේට් වෙලා බං උන් කට්ටිය ගැහුවා මචං ගැහිල්ලක් බං. STH ලා මචං ලස්සන රොටේෂන් එකක් ගත්තේ. එහා පැත්තෙන් මචං තුන් දෙනාම රෂ් කරද්දි STH මේ පැත්තෙන් ඉඳලා ගැහුවා ලස්සන ෂොට් එක මචං. ලස්සන ෂොට් එක. STH මචං කිල් 7යි, ඊවන් කිල් 13යි, හෂාන් කිල් 4යි, සැන්සි ගෝඩ් කිල් 3යි. මේ පැත්තෙන් බොයිස් ඉන්ටෙන්සෝ කිල් 3යි මචං, බ්‍රෝකන් කිල් 3යි. මේ පැත්තෙන් බොයිස් රාවන් කිල් 3යි, මේ පැත්තෙන් පසන් කිල් 8යි. බොයිස් මචං අනිවාර්යෙන් හෑන්ඩ් ෆ්‍රී ගහගෙන බලන්න ඕන මැච් එකක් මේක. හෑන්ඩ් ෆ්‍රී ගහගෙන බලන්න ඕන මැච් එකක් මචං. රෙකෝඩ් කරන්න කිව්ව නිසා ඒක නම් මං දන්නේ නෑ බං. බලා ඉන්න සෙට් එක මචං ගැම්මක් අල්ලමු බොයිස්. මේ පැත්තෙන් අපි බලමු මචං ට්‍රයි හાર્ඩ් මේ පැත්තෙන් ඉන්නවා, බ්‍රෝකන් ඉන්ටෙන්සෝ මේ පැත්තෙන් ඊමන් මේ පැත්තෙන් STH මේ පැත්තෙන් අශාන් මේ පැත්තෙන් සැන්සි. අපි රාවන්ගේ පැත්තට යමු මචං. රාවන් මොකක් කරයිද කියලා බලමු. මේ පැත්තෙන් බොයිස් පසන් ඉන්නවා. පසන් මචං ගාන්නට අම්මට පසන් ඒ ඒ වාසි බං. First blood. ඒ මචං වාසි කවුද ඒ? මචං සැන්සි වෙල් ප්ලේඩ් සැන්සි. ඒ බං ඒ ඩුවෝ වර්ස් 3 එකක් තියෙන්නේ බං, මොකක් වෙයිද බං? උඹලා මොකද කියන්නේ? ඩුවෝ වර්ස් 3 එකක් තියෙන්නේ. කවුරු ගහයිද බං? රාවන් බ්‍රෝකන් මේ පැත්තෙන් බොයිස් S3H ඊමන් මේ පැත්තෙන් සැන්සි ගෝඩ්. ඒ අම්බෝ බං මුකුත් කරන්න බෑ බං. Double kill. Boys හැම් ෆ්‍රී ගහගනින්. රවුන්ඩ් 4ට 3යි මචං. රවුන්ඩ් 4ට 3යි. S3H ලා මචං එතන ගහනවා සුපිරිම මැච් එකක් ගහනවා මචං. ඉතින් බොයිස් රවුන්ඩ් 4ට 3ක් විදියට තමයි පළවෙනි මැච් එක ඉතින් බොයිස් වින් කරන්නේ. ඉතින් අපි 3න් 2 මැච් එකක් ඉතින් තව මැචස් තියෙනවා අපි ගහන්න. අපි යන් ලොබියට ගිහිල්ලා බලමු මොකද තත්ත්වය කියලා. 4ට 3යි. වෙල් ප්ලේඩ් කට්ටිය මොකක් හරි තියෙනවද ඉෂුව එකක් තියෙනවද? නෑ නේ. අපිට නෑ, අපිට නෑ. එහා පැත්තේ සෙට් එකට. හේමෝන් පොඩ්ඩක් අවුල් වගේ නේ පේනවා වගේ නේ. එමෝන් මොබයිල්. අම්මට සිරි හේමෝන්. නෑ නේ, ඇයි මොබයිල් එක නැද්ද? හරි හරි මම කිව්වේ මොබයිල් කියලා. මෙයා ලෑන් ගහන, ලෑන් ටුවර් ගහන එක ලෑන් එක වගේ ඉතින් මොබයිල් එක දැන් දාගෙන ඉන්න වෙයිද? බලන්න රූල්ස් ඉන්න නේද? කතා කරන්න ඉමෝන් දන්නවනේ. ඈ එමෝන් නේ ඉතින් උ දන්නවනේ මං දන්නේ නෑනේ. කදු අයියා. මොනවා දන්නේ? ඔයා ඉතින් පෑන පාර විතරයි දන්නේ. මේ අහන්න මේ කවුද මේ ට්‍රයි හાર્ඩ් ඊමන්ට මොකද්ද කියන්න ඕනේ මේ මැච් එකේ රෙකෝඩින් දාගන්න කියන්නද මොකද්ද කියන්න ඕනේ? මේ අහන්නකෝ මම අහන්නකෝ කවුද S3 අවුල් වගේ නේ. හරි අහන්නකෝ. මේ දැන් මේ ට්‍රයි හાર્ඩ් ලගේ පැත්තට මං කතා කරනවා නෙමේ. දැන් මෙතන ස්පෙක් ඉන්න කෙනෙක්ගෙන් මට මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා ඊමන්ට නිකන් පේනවා කියලා. හරිද? ට්‍රයි හાર્ඩ් කියන දෙයක් නෙමේ ආ. හොඳට මතක තියාගන්න මේ ස්පෙක් ඉන්න කෙනෙක් කියන්නේ මේ ඊමන්ට ඔව් ඊමන්ට පේන ගතියක් තියෙනවා. එමෝන් රෙකෝඩ් එච්චරයි. රෙකෝඩ් කරන් රෙකෝඩ් කරන්. මොකද මේ කවුද ට්‍රයි හાર્ඩ් ලා කියන්නේ ඒකට සොලියුෂන් එකක් දෙන මෙයාලා මොකද්ද කරන්න ඕනේ කියලා. රෙකෝඩ් කරා. මොබයිල් එක පොඩ්ඩක් ඩිස් එකට ගෙන්න ගත්තා නම් හරි ඔය පෙන්නන නිකන් රෙකෝඩ් කරලා ඉතින් අපි මොකද කරන්නේ? ටුවර් තියෙනවා කියලා ඉතින් මේකත් ටුවර් එකක් වගේ නේ. හරි මේ සඳු එහෙනම් මේක එමෝන් රෙකෝඩ් දාන් ගහලා දැන් මේකෙන් පස්සේ මේකෙත් අවුලක් ගියොත් රෙකෝඩ් එකත් බලලා ඩිසුත් මේ අවුලක් නෑනේ. කිව්වා නේද මේ ට්‍රයි හાર્ඩ් එහෙනම් රෙකෝඩින් එක බැලුවොත් හරිද? අපි ඉතින් රියල් ගහන්න ඉතින් පුක දෙන්න එපා පැත්තෙන් ඇවිල්ලා තේරුණානේ. මේ මේ අහන්නකෝ. රියල් ගහන නිසා තමා උඹලා කෑවේ බං. මේ අහන්නකෝ. මේ රෙකෝඩින් එක ට්‍රයි හાર્ඩ් රෙකෝඩින් එකක් ගත්තා නම් හරිද? ට්‍රයි හાર્ඩ් ඊමන්ගේ රෙකෝඩින් එක ගත්තා. රෙකෝඩින් වල වැඩකුත් නෑ ඉතින් ඇවිල්ලා පොඩ්ඩක් පෙන්නන්න කියන්නකෝ එච්චරයි. ආ හරි මැච් එක ගහලා ඉවරලා බලනවා දැන් බලනවා. ඩිස් ඇවිල්ලා නිකන් බලලා යනවද මොකද කරන්නේ? ඩිස් ඩවුන්ලෝඩ් කරනවා මට. ඩිස් ඩවුන්ලෝඩ් කරන්න නෑ ටුවර් ගහන ඒවා ඩිස් නෑලු අම්බෝ නේ. ටුවර් ගහන්න මොකටද බං ඩිස්කෝඩ් උඹ දැන් ගහන කියලා. ටුවර් ගහන කො ඩිස් නෑ ඇයි පැනල් විතර තමයි ගේම් එහෙම ගහන්න නැද්ද ඩිස්කෝඩ් ඉමෝන් පැරලල් තියෙනවා. ඩිස් දාගෙන හරි හරි එමෝන් ආ ඩිස්කෝඩ් දාගෙන හරි ඩිස් එක ඩවුන්ලෝඩ් කරන්න මැච් එක අවුලක් නෑ. බලලා යන්නේ නේද? ඒ පරක්කු වෙයි දන්නේ නැත්තම් ඊළඟ නෙක්ස්ට් මැච් එක හෙට ගහමු. නෙක්ස්ට් එක කීයටද උඹ ටුවර් එක? මේ ෆයිනල් එක ඒ පොඩ්ඩක් ඒකයි නැත්තම් ඇහෙන්නේ කීයටද? දැන් ටුවර් එක පළවෙනි මැච් එක දැන් ගහන ගමන් මම වෙන කොල්ලෙක් දාලා ගහන්න කිව්වා. ඒ කියන්නේ ෆයිනල් එකක් නේද ඒ? වෙන එකෙක්ව රීප්ලේස් කරන්න වෙයිද S3 ඒ? ග්‍රේස් බැරිද ඉන්න තව චුට්ටක්? චුට්ටක් කියන්නේ මැක්සිමම් 10 minutes පටක් ගාලා ගහලා යන්න පුළුවන් දැන්. ඉමෝන් ටක් ගාලා ඩවුන්ලෝඩ් කරහන්කෝ. දාලා තියෙන ඩවුන්ලෝඩ්. දාලා. හරි. මේ මොකද්ද මල්ලි ඩිවයිස් එක ඊමන් ගහන? Asus ROG 6 එක. Asus ROG 6 එක. Android දැන් නේ. ඔව්. මල්ලි ඔයාට මේ කවුද මේ එකයිද තියෙන්නේ මැච් එක 2 එක? නෑ ඒ කියන්නේ මැච් පහයි මේ මැප්ස් පහයි. මැප්ස් පහයි දැන් එක මැප් එකයිද ගහලා තින්නේ ගහන්නේ? ඔව් දැන් ගහන ගමන් ඒක. මොකද කරන්නේ සොලියුෂන් නෑ මොකද කරන්න ළමයි? නෑ නෑ 2 එකක් තියෙනවා කියලා කලින් නෑ නෑ කලින්ම 2 එකක් තියෙනවා කියලා කිව්වා බං. කලින්ම 2 එකක් තියෙනවා කියලා කිව්වා. ඕනේ නම් මේ බැනර් එක ඉල්ලලා ඉවරලා උඹලට පෙන්නන්න කලින්ම කිව්වා මෙයාලා 2 එකක් තියෙනවා කියලා. ඒ වුණා ටයිම් ඇඩ්ජස්ට් වෙයි කියලා හිතුවේ. පැයක් ගිහිල්ලා නේද? තප්පරයක් දෙන්න අපි මොකක් හරි කරමු බැලන්ස් එකක් ගමු. මේ STH එහෙම වුණොත් මේ කාව හරි මේ රීප්ලේස් කරගන්න බැයිද? රීප්ලේස් කරගන්න පුළුවන් නම් හොඳයි නේද? මොකද මේ දැන් මේ සැන්ටා ඉන්න ඒ සැන්ටා නෑ බං. ඉතින් එකක් ගහලා ආයේ. ඔය තාම තප්පර එක පොඩ්ඩයි රවුල් මං බලන්න. ඉඳහන්කෝ රේස් තව විනාඩි 15යි ඉන්නේ. ඒ ෂේප් එක අදින් ගියන් අර කොල්ලට. නෑ නෑ දැන් මං හිතුවේ නෑ ඩිස්කෝඩ් සීන් එකේ ලියෝන් කියලා නෑ. ඊමන් එකෙන් ඉන්නේ ලියොන්ද කියලා අහනවා. නෑ නෑ ලියොන් FM Leon Malaysia ඉන්නේ මේ. ආ ඌට ටුවර් එකනේ. අද නම් try hard සුපිරි බං. නෑ නේ. උත්තර කියන්නේ හදවතින් කියන්නේ අපි කස්ටම් ගහන්න නෑ බං, අපි BR region ගහන ගමන් ඉන්නේ බං. හරි හරි. නෑ නෑ බං එහෙම එකකට නෙමෙයි මං කිව්වේ ඉතින් මාර හදවතින් කිව්වේ. හරිද තේරුණානේ? ඈ? ඈ VR ගැහුවේ මෙච්චර දවස් බං මට වැඩක් නෑ මොකද මං ගේම් එක බොයාගේ ජීවිතේ කරන්නේ ඒ කියන්නේ එතකොට රීජන් ගහන්න ගේම් එක ජීවිතේ කරන්න නෙමෙයිද? මේ අහවන්කෝ මේ අහවන්කෝ නෝමල් එකේ කතා කරගෙන එක කුණුහරුපයක්වත් කියන්න එපා වලි දා ගන්න එපා නෝමල් එකේ පැහැදිලිව කතා කරපන්. කරන්න එපාලු හැබැයි BR region. ඈ? හරි හරි අතාරින්න අතාරින්න අතාරින්න. මේ ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙච්ච ගමන් කියපන් ඈ මේක මේ ගැහුවා ගියා ගැහුවා ගියා. හරි හරි. ඈ තේරුම් නෑ බං. ඉමොන් තාම නැද්ද? ඔහොම ඉන්න ඩවුන්ලෝඩ් වෙනකම්.